සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමදෙනෙක්ම ඉතින් පහින්දු YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ අපි කතා කරන්නේ ඔයාගේ PC එකේ out එක ගන්න පුළුවන් හොඳම කේබල් එක මොකක්ද? ඒ වගේම තමයි මේ වගේ display out එකක් ගද්දී ඔයාගේ මේ display කේබල් එක නිසා ඔයාගේ frame rate එක එහෙනම් FPS වගේට මේක බලපානවද කියන එක. සරලවම මම පැහැදිලි කරන්න ඇයි අපි display කේබල් එක පාවිච්චි කරන්නේ කියලා. ඔයා දන්න සාමාන්‍ය වීඩියෝ කාඩ් එකේ ඉඳන් monitor out එක යන්න තමයි මේක පාවිච්චි කරන කේබල් එක විදිහට. ඉතින් වෙනද පොලේදී අපිට ඉතින් ඩිස්ප්ලේ කේබල් විවිධ ಜಾති කේබල්ස් අවශ්‍යයි. ඉතින් මුණ ගැහෙනවා අපිට වෙනද පොලේදී. ඉතින් ඒකෙන් බොහොම සුලභ ඒ කියන්නේ ලංකාවේ ඉන්න හැමෝටම දකින්න පුළුවන් හොඳ කේබල් එකක් තමයි බොහොම අඩු ලෝ බජට් කේබල් එක තමයි මෙන්න මේක. මේ VGA කේබල් එහෙනම් D sub කේබල් එක කියලා කියන්නේ මෙන්න මේක නේ. වෙන වැදිනේ මේක නිල් පාට. මේ කේබල් එක සාමාන්‍ය රුපියල් දැන් මේ වෙද්දි මං හිතන්නේ රුපියල් 350ක් විතර මේ කේබල් එක. ඉතින් මේ කේබල් එකෙන් ඉඳන් hdmi dvi මේ හැම කේබල් එකක්ම ඇයි මේ විදිහට එන්නේ මේවෙන් ඇත්තට මොකද්ද වෙන්නේ මේවා මොකටද එන්නේ කියලා පොල් දන්නවා සාමාන්‍ය අපි ගත්තොත් මේ සාමාන්‍ය මේ VGA කේබල් එක ගත්තොත් මේකේ උඩරිම අපිට max out එක ගන්න පුළුවන් උඩරිම 1080p monitor එකකට ගහලා සාමාන්‍ය fps 50ක් වෙනවා 50 Hz විතර තමයි මේක උඩරිම ගන්න පුළුවන් ඉතිහා ගන්න බෑ මේකේ ඊට පස්සේ ඉතින් අපි සාමාන්‍ය වෙළඳ පොලෙන් දකින්න හැමදේම මේ විදිහේ DVI කේබල්, HDMI කේබල් සහ ඩිස්ප්ලේ පෝට් කේබල් දකින්න පුළුවන්. ඉතින් ඔයා ගොඩක් වෙලාවට ගේමින් පැත්තට බර එකේ ඉන්න. සාමාන්‍යව හෝම් ඔෆිස් වැඩවලින් ටිකක් පරිබාහිර ඔබට ගිහිල්ලා ගේමින් වැඩවලින් සහ රෙන්ඩරින් වැඩවලට වගේ යනවා. ඔයාලට මේ VGA කේබල් එක කියන සාමාන්‍යයෙන් D sub කේබල් එක ඊටවත් ගැලපෙන්නේ නැහැ. ඉතින් ඔයාලට එතනින් එහාට ගිහිල්ලා ඔයාලට යන්න සිද්ධ වෙනවා ඩිස්ප්ලේ කේබල් එකකට හෝ VGA කේබල් නැත්නම් HDMI කේබල් එකක් එහෙනම් DVI කේබල් එකකට වගේ යන්න සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ඔයා දන්න පරණ ලැප්ටොප් එකක් ගත්තොත් පරණ ලැප්ටොප් වල ඉතින් ආවේ VGA කේබල් එක ගාලා මොනිටර් සෙට් කරන්න පුළුවන්. ඉතින් දැන් අලුතෙන් එන 8 gen ලැප් වල ඉඳන් වගේ ඒ ඔප්ෂන් එක එන්නේ නැහැ සහ 7 gen 8 gen වල ඉඳන් ඒ පහසුකම දැන් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකට ප්‍රධාන හේතුව තමයි ඉතින් ඔය ෆ්‍රේම් ලිමිට් එක. මොකද මේක ගත්තොත් එහෙම ඔයා දන්න සාමාන්‍ය VGA කේබල් එකේ ක්‍රියාකාරීත්වය ගත්තොත් එහෙම මේකෙදි දැන් PC එකකින් එන ඩිජිටල් අවුට් එක ඇනලොග් අවුට් එකක් කරලා ආයෙක මොනිටර් එකට දින මොනිටරින් ආයෙක ඩිජිටල් අවුට් එකක් කරනවා. ඉතින් එතනදී සංකීර්ණ දෙයක් නෙවෙයි. අපි එහෙම නතු ගත්තොත් සාමාන්‍ය HDMI කේබල් එක නැත්නම් DVI කේබල් එක මේකේ PC එකකින් එන ඩිරෙක්ට් එන ඩිස්ප්ලේ අවුට් එක වගේ මොනිටර් දක්වාම යද්දි ආයි ඇනලොග් අවුට් එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒකින් තමයි ඒ වගේ ගොඩක් වෙලාවට ෆ්‍රේම් ඩ්‍රොප් වෙන්නේ නැතුව නිකන් හොඳ FPS ගානට යනවා නම් අපිට ඒවට ගන්න වෙන්නේ. ඉතින් ඔයා දන්නවා තවත් මේ අපේ යූස් කරන රෙසලූෂන් එක අනුව අපිට මේ එක එක කේබල් වෙනස් කරන්න වෙනවා. උදාහරණයක් අපි ගත්තොත් එහෙම 4K මොනිටර් එකක් එහෙම ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් අපිට එතනදී ඩිස්ප්ලේ කේබල් නැත්නම් HDMI කේබල් එකකුත් එහාට ගිහලා ඩිස්ප්ලේ කේබල් එක තමයි යන්න වෙන්නේ. ඉතින් තවදුරටත් අපි එතනදී DVI කේබල් එක යූස් කරන්න වෙන්නේ නැහැ. හොඳයි ඉතින් මම දැන් ඔයාලට වගුවක් පෙන්නන්න. මේ වගුව ගත්තොත් එහෙම ඔයාලට සරලව පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි හොඳ අලුත් PC build එකක් කරන්න ඕන. උදාහරණයක් විදිහට යනකොට RTS build එකක් කරනවා කියලා. ඉතින් ඔයා RTS 3060 වගේ කාඩ් එකක් දාලා හොඳ build එකක් කරනවා නම් ඔයාලට කීයටවත් සාමාන්‍යයෙන් ඒ කාඩ් එකේ එන HDMI කේබල් එක ආවට නම් අපි HDMI කේබල් උන එහාට ඉන්න ඩිස්ප්ලේ කේබල් එකට යන්න සිද්ධ වෙනවා. ඒ වගේ තමයි සාමාන්‍ය අපි ගත්තොත් එහෙම ගොඩක් කට්ටිය දැන් පුරුදු වෙලා තියෙන දේ තමයි ඩිස්ප්ලේ කේබල් එක කන්වර්ටර් දාලා ඩ්‍රොප් කරන්න. ඉතින් ඒක මම එච්චර රෙකමන්ඩ් කරන එකක් නෙමෙයි සාමාන්‍ය හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තියෙන කෙනෙක් කියලා ඒ වැඩේ කරන්න හැත් වෙන්න එපා. ඉතින් ගොඩක් කට්ටිය පුරුදුලා තිනවා සාමාන්‍යයෙන් HDMI to VGA කන්වර්ටර් එක පාවිච්චි කරන්න. ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක සාමාන්‍යයෙන් ලොකු වෙනසක් නැහැ. හැබැයි මතක තියාගන්න ඔයා මේක ඩ්‍රොප් කරන එකෙන් වෙන්නේ තව ටිකක් ෆ්‍රේම් එක ලිමිට් කරන එක. ඉතින් ෆ්‍රේම් එක එන්නේ අඩු වෙන එක තමයි වෙන්නේ ලොකු රේන්ජ් එක රෙසලූෂන් එකකට යද්දි. ඉතින් ඔයා රෙසලූෂන් එක වැඩි වෙද්දි FPS රේන්ජ් නැත්නම් ෆ්‍රේම් per second කියන එක ටික අඩු නොවි යන්න ඔයාලට හොඳ ඉතා වේගෙන් ක්‍රියාකාරී හොඳ බස් බෑන්ඩ්විඩ්ත් එකකින් ඩේටා ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් කේබල් එකක් ඕනේ. ඉතින් ඒකේ තමයි ඉතින් ඔයාලට ඒකේ කේබල් හඳුන්වා දීලා තියෙන්නේ. හොඳයි ඉතින් දැන් අපි මේ පෙන්න වගුව අරගෙන බලමු මේක කොහොමද මේ පිළිවෙත විස්තර කරලා දෙන්නේ කියලා. හොඳයි ඉතින් දැන් අපි මම ඔයාලට කියලා දෙනවා මම පොඩි chart එකකින් ඔයාලට පැහැදිලි කරලා කියලා දෙන්න කොහොමද මේ ඩිස්ප්ලේ කේබල් වල නැත්නම් out of range එක වෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ඔයාලගේ මේ එක එක කේබල්ස් වලින් එක එක රෙසලූෂන් වලට කිව්වම මම කලින් සඳහන් කරා වගේ මේ තියෙන DVI කේබල් එක. ඉතින් DVI කේබල් කියන්නේ මෙන්න මේකට. DVI කේබල් එක නැත්නම් බලා ගන්න. DVI කේබල් කියන්නේ මෙන්න මේක මේ. DVI මේක DVI. මේ පරණ DVI එක තමයි මේ මැද්දේ තියෙන්නේ. මේ අලුතෙන් එක. පරණ එක එන්නේ පරණ GTX 960 වෙනකම් මේ සෙට් එක ආවා.
GTX 1050 Ti ඊට පස්සේ 1050 GT 1030 වගේ කාඩ් වල ඉඳගෙන ඩුවල් ලින්ක් DVI ඩුවල් ලින්ක් DVI එක තමයි ඊගාවට එන්නේ දැන් මේ කෙවෙනි දෙකම නැත්නම් මේ පෝට් දෙකම දැන් පාවිච්චියෙන් අයින් වෙලා තියෙන එක තමයි මිනි ඩිස්ප්ලේ පෝට් මේකත් දැන් පාවිච්චි කරලා ගන්නේ නැති තරම් මේක තියෙන දුර්වලතා එක්ක ඉතින් දැන් වැඩිපුරම පාවිච්චි කරන්නේ ගොඩක් වෙලා ඩුවල් ලින්ක් DVI එක ඒ වගේ ඩිස්ප්ලේ පෝට් එක සහ HDMI පෝට් එක HDMI පෝට් වල ඉතින් වර්ග දෙකක් තියෙනවා version දෙකක් තියෙනවා 1.2 1.4 කියලා ඉතින් ඩිස්ප්ලේ පෝට් එකත් ඒ විදිහට එනවා version 1. කියලා එහෙම version දැන් ඉතින් ඔයාලා මේක version වල කොහොමද වැඩි වෙන්නේ කියලා ඉතින් ඔයාලා පේන වැඩි අපි බලමු DVI කේබල් එක දැන් මම අරන් පේන DVI කේබල් එක ගත්තොත් එහෙම ඔයාලට 1080p resolution එක 1080p resolution එක resolution වර්ග දෙකක් තියෙනවා එකක් තමයි 1920 version එක සහ 256 version එක කියන්නේ 1920 කියන සාමාන්‍ය ඔයගොල්ලෝ දැකලා තියෙන curved නැති normal monitor එක ඊට පස්සේ 2500ට කියන සාමාන්‍ය curved monitor එක. ඔය දැකලා ඇති දඩ curved monitor එහෙම දැකලා තියෙනවනේ. අර 1080p curved monitor කියලා එන්නේ අන්න ඒක. ඊට පස්සේ එන 144p කියලා monitor එක දැකලා ඇතිනේ. ටිකක් ඒත් අර curved monitor එන ටිකක් ලොකු මේක. ඊට පස්සේ එන ඒකේ ටිකක් ලොකු මේක 140 ඊට පස්සේ 3440 කියන එක. ඊට පස්සේ 4K monitor එනවා සහ 8K monitor එනවා. ඊට පස්සේ දැන් ඔයාලට මේ DVI link එකේ 1080p වලදී අපිට FPS 60ක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ චුට්ටක් දැන් අර අනිත් 1080p version එකට ගියාම hertz 50යි. ඒ කියන්නේ FPS 50ක් විතර තමයි උඩරිම. ඊට පස්සේ අරකේදී FPS 30යි. ඊට පස්සේ 25යි. 4K වලදී නම් out of range කියලා නැත්තම් ඒක set වෙන්නේ නැහැ කියලා කියනවා. ඒ වගේ 8K වලදීත් ඒක set වෙන්නේ නැහැ කියනවා. ඉතින් අපිට ඒ වෙද්දී ඒකට use කරන්න පුළුවන් option එක තමයි HDMI 1.0. ඔයාලට 1080p resolution එක 140 හෝ normal විදිහට ගහනවා නම් game එක ඔයාලට FPS 1 නැත්නම් 90 FPS වලින් එහා පැත්තට යන්න පුළුවන් ඉතින් HDMI 1.4 කේබල් එකකින්. ඉතින් ඔයාලට පේනවා ඇති 1080p monitor දෙකටම මේක තාම වලයි. ඒ කියන්නේ 144 monitor නැතුනේ තාම 1080p උපරිම resolution වලදී 90 FPS වලින් එහා පැත්තට යන්න පුළුවන්. ඉතින් ඔයාලට HDMI 1.0 කේබල් එක පාවිච්චි කරොත් පේනවනේ ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. අර විදිහටම තමයි ඉතින් resolution එක වැඩි වෙද්දි මේක support කරන එකේ FPS ගන්න වැඩි මදි වෙනවා. ඉතින් ඔයාලට පේන දැන් HDMI 2.0 වට එක 240 Hz ඒ කියන්නේ FPS 240ක් බලන්න පුළුවන් අපිට. ඉතින් මේ ගොඩක් වැඩගත් ඉතින් ගේම් ඒ කියන්නේ high entry level gaming කරන කට්ටියටයි rendering අඩ ගන්න කට්ටියට. ඉතින් ඔයගොල්ලන්ට දැකලා ඇති සාමාන්‍ය ලොකු PC තියෙන කට්ටිය ඒ කියන්නේ game studio ඊට පස්සේ සාමාන්‍ය ලොකු ස්ටුඩියෝ වගේ තියෙන කට්ටිය සාමාන්‍ය පාවිච්චි කරන්නේ 4K 8K වගේ monitors ඒගොල්ලන්ට ඒ වෙද්දි පාවිච්චි කරන්න DP කේබල් ගැන කතාවක් තියෙනවා. සමහර කට්ටිය DPS display cable හදලා පාවිච්චි කරන්නේ පේනවා ඇතිනේ. 8K monitor එකක් වගේ පාවිච්චි කරනවා ඔයාලට අනිවාර්යයෙන්ම display cable එකට යන්න සිද්ධ වෙනවා. ඒකේ තියෙන display cable 1.4 වලට. ඉතින් 4K monitor එක ගත්තොත් එහෙනම් ඉතින් ඔයාලට display cable 1.2 එකක් පාවිච්චි කරලා උපරිම 75 Hz තමයි පුළුවන්. ඒ වගේම තමයි display cable 1.4 version එක පාවිච්චි කරලා 120 Hz වලට යන්න පුළුවන්. ඒ වගේ තමයි මේ cable වල මිල ගණන් ගත්තොත් එහෙම සාපේක්ෂව මේ cable හැම එකේ මිල ගණන් වැඩි වෙනවා. DVI cable එක සාමාන්‍යයෙන් brand new වෙන රුපියල් 950ක් විතර. HDMI cable එක සාමාන්‍යයෙන් 1200 විතර හොඳ එකක්. HDMI 2.0 ගන්න මතකයි රුපියල් 2000ක් විතර. display cable එකකුත් වෙනවා 1800 ගාණක්. display cable 1.4 එකකුත් වෙනවා 2300ක් විතර වෙනවා. මේ ගාණ එක සමහර මම මේ කිව්වේ නිකන් දාලා අවබෝධයක් ගන්න ඕන නිකන් මේ ගාණ ගැන මේක හිතන්න එපා හැම අවුරුද්දෙම මේ ගණන් කියලා. දැන් ඩොලර් එකට සාපේක්ෂව මේ කේබල් වල ගාණ එන්නේ වැඩි වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගෙදර ගේම් ගහන්න බලාපොරොත්තු වෙනවා අඩුම තරමේ HDMI කේබල් එකක්වත් තියාගන්න මොනිටර් එකට ගහලා හොඳ ෆ්‍රේම් රේට් එකක හොඳට ගේම් එක සෙල්ලම් කරනවා නම් මම හිතනවා මේ වීඩියෝ එකේ මම මේ කියපු දේවල් එක්ක ඔයාලට තේරෙන්නේ නැති කොහොමද අපි PC build එකකින් බැරිලා කරොත් එහෙම සාමාන්‍යයෙන් අර දන්න විදියට අමුතුවට කියලා. ඉතින් මේකෙත් දැන් අපි PC build එකක් කරනවා කියන්නේ මාර මැජික් වැඩක්. ඔයාලා අමාරුයි බඩුව නම් ඒ හින්දා. ඉතින් කරොත් එහෙම බැරිලා හරි හොඳ කේබල් එකක් පාවිච්චි කරන්න සාමාන්‍ය මේ කියන කරුණු ටික බලලා. ඉතින් ඔය දේවල් තමයි කියලා දෙන්න ඕනේ. ඉතින් වීඩියෝ හොඳට තවත් බලන්න ෂෙයා කරන්න මතක කරන්න එපා. තමත් YouTube channel අලුත් subscribe කරලා තියන්න මතක කරන්න එපා. මේ වීඩියෝස් තම යාළුවෝ ෂෙයා කරන්න මතක කරලා like කරන්න මතක කරන්න එපා. එහෙනම් අම්මට අලුත් වීඩියෝ එකකින් තව බලන්න සුබ දවසක්.